ඔන්න ඉතින් අදත් අපි දෙන්න ආවා. එමි යමි මානේ අරගෙන. සිහාස දන්නවද අද දිනේ කවද්ද කියලා? අයියෝ ඒකවත් දන්නේ නැද්ද? මං අහපු දෙයට උත්තරේ දෙන්නකෝ. අද සෙනසුරාදානේ. එදාට නෙමෙයි යමි මෝර්නිං ෂෝ යන්නේ. ඔන්න ඔයා වැරැද්දුවා. ඇයි? අද සෙනසුරාදා නෙමෙයිද? සෙනසුරාදා තමයි. එහෙනම් මොනාද මේ කියවන්නේ? මම ඇහුවේ දිනය. ඔයා කිව්වේ දවස. ආ ඔයා ඇහුවේ දිනයද? අද 9 වෙනිදා. අන්න හරි. එතකොට හෙට දිනය කවද්ද? හෙට දවසේ ඉරිදා දිනය 10 වෙනිදා. ඔයා හරියටම කිව්වා. දැන් මොකටද මේ දවස් ගණන් කරන්නේ? ඇයි යන්නේ? හෙට අපේ මුළු ලෝකෙටම වැදගත් දිනයක් ගෙනිලා තියෙනවා. ඔයා කියන්නේ ලෝක මව්වරුන්ගේ දිනයද? අන්න හරි. ඔයා දැන් ස්මාර්ට් නේද? දැන් නෙමෙයි මම ඉස්සරත් ස්මාර්ට්. ඔන්න ඉතින් ඔයාලත් හෙට ලෝක මව්වරුන්ගේ දිනය සමරන්න ඕනේ. දැන් අපි යන්නේ ඊළඟ අංගයට. අලුත් අලුත් දේ හදන්න කැමති පොඩ්ඩ වැඩ කරන කිඩ්ස් ක්‍රාෆ්ට් බලන්නයි යන්නේ.